ඔයාලට එන ලොකුම ගැටලුවක් තමයි ටික්ටොක් එකේ ට්‍රෙන්ඩිං වෙන වීඩියෝ හදාගන්න ගියාට පස්සේ ඒ ටික්ටොක් වීඩියෝ එකේ තියෙන කැප්කට් ලොගෝයකුඩ ටච් කරලා කැප්කට් එකට ගිහින් ඒ වීඩියෝ ටෙම්පලේට් එක හොයාගන්න හදදදි ටෙම්පලේට් එක ලෝඩ් දෙන්න නිකන් කැප්කට් ඇ් එක ඕපන් වෙලා තියෙනවා ගොඩක් අයගේ ඒම නැත්තං VPN දදා ඒවා VPN කනෙට් කර ඉන්න වෙනවා ඒ ප්‍රශ්නවලට විසඳුමක් විදියට තමයි අදමම් මේ ක්‍රමය අරගෙනාවේ මේ ක්‍රමෙන් පුළුවන් ඔයාලට ලංකාවේ ට්‍රෙන්ඩිං වෙන ඕනම මේ දවස්වල ට්‍රෙන්ඩිං වෙන ඕනම ටික්ටොක් වීඩියෝ එක ටෙම්පලේට් එක හොයාගෙන ඒකට වීඩියෝ එකක් හදාගන්න හරි අපි බලමු කොහොමද කියලා මුලින් ඔයාලා පේස්ටෝ එකට යන්න ප්ලේස්ටෝ එකට ගිහින් සර්ච් කරන්න කැප්ටූල් කියලා කැප්ටූල් කියලා සර්ච් කරගන්න මෙන්න මේ විදියට ඊට පස්සේ මෙන්න මේ උඩින්ම එන ඇප් එකක් තියෙන්නේ මෙන්න මේ ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන දැන් මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ ඒක හින්දා මේ විදියට ඕපන් කරගන්න ඕපන් කරාට පස්සේ මෙන්න මේ විදියට පොඩ්ඩක් වෙලා ලෝඩ් වෙලා ඔයාලට එක එක ටෙම්ප්ලේට් බලා ගන්න පුළුවන් මේ ඇප් එකේ මේ ඔක්කොම ටෙම්ප්ලේට් ලංකාවේ මේ වෙනකොට ට්‍රෙන්ඩිං වෙන ටෙම්ප්ලේට් තමයි මේ ඔක්කොම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙහෙම පල්ලෙහාට ගිහින් ඔයාලට ඕන ටෙම්ප්ලේට් එකක් තෝරගන්න පුළුවන් මේ විදියට දැන් ඔයාලට කැමති ටෙම්ප්ලේට් එකක් මේ විදියට තෝරගෙන මේ use this template කියලා තියෙන්නේ අන්න ඒක දෙන්න ඊට පස්සේ මේ CapCut ඇප් එකෙන් ඕපන් වෙනවා මේ ටෙම්ප්ලේට් එක තියෙන ලින්ක් එක දැන් අපිට මේ වීඩියෝ එක හදාගන්න ඕන කියලා හිතමුකෝ එයා මේ use this template කියන එක දෙන්න ඊට පස්සේ මෙන් පොඩ්ඩක් වෙලා ලෝඩ් වෙනවා ඊට පස්සේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකෙන් මේ ලින්ක් එක ඕපන් වෙයි මෙන්න මේ විදියට ඒ ටෙම්ප්ලේට් එක ඕපන් වෙනවා ඊට පස්සේ මෙන්න මෙතන වැටෙනවා use this template කියලා මෙන්න මේ රතු පාට එකේ වැටෙනවා ඔයා මෙන්න මේක ටච් කරන්න ඊට පස්සේ කෙලින්ම ඔයාලා CapCut app එකට අරන් යනවා ඊට පස්සේ CapCut app එකෙන් මේ ටෙම්ප්ලේට් එක ඕපන් වෙනවා මෙන්න මේ විදියට දැන් ඔයාලට මෙන්න මෙතන use template කියන බටන් එක ටච් කරලා ඊට පස්සේ ගැලරිය ඕපන් වෙනවා ඔයාගේ ගැලරියෙන් ඔයාට කැමති ෆොටෝ එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් මේ විදිහට කැමති ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට එක ක්ලික් එකකින් ඔයාගේ වීඩියෝ එක හදාගන්න පුළුවන් මේ විදිය ඕනම වීඩියෝ එකක් දැන් අපි ප්ලේ කරලා බලමු පොඩ්ඩක් හරි ඊට පස්සේ ඔයා මේ එක්ස්පෝර්ට් කියන එක දෙන්න ඊට පස්සේ මේ export without watermark කියන එක ටච් කරන්න ඊට පස්සේ මේක එක්ස්පෝර්ට් වෙනවා TikTok එකට ඊළඟට TikTok එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන විදිහට ඔයාලා TikTok එකට අප්ලෝඩ් කරගන්න තියෙනවා එහෙම නැත්නම් මේ නිකන් එක්ස්පෝර්ට් කියන එක දීලා ඔයාගේ ගැලරියට සේව් කරගන්නත් පුළුවන් හරි එහෙනම් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඇත්තටම ගොඩක් හොඳ ඇප් එකක් මේක ටෙම්ප්ලේට් අපිට ඔක්කොම එක තැනකින් හොයාගන්න පුළුවන් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු channel එක subscribe කරලා bell icon එකත් click කරන්න එහෙනම් ජය වේවා